අපි ලංකාවෙන් ඈත් වෙලා ජීවත් වුණත් හැම වෙලේම හිත තියෙන්නේ ලංකාවේ. අපි ආදරය කරන අයට විවිධ අවස්ථාවලදී ලංකාවට සල්ලි යවන්න වෙනවා. අන්න ඒ වගේ අවස්ථාවලට ලංකාවට සල්ලි යවන්න පුළුවන් හොඳ රේට් එකක් හම්බ වෙන සේෆ්ම විදිය තමයි tap tap send. Tap tap send කියන්නේ ලොව පුරා ලක්ෂයකට අධික පිරිසක් භාවිතා කරන Trustpilot එකේ 4 point plus reviews තියෙන ලංකාවේ සෙන්ට්‍රල් බැංක් එකේ අනුමැතිය තියෙන ලංකාවට සල්ලි යවන්න පුළුවන් සේෆ්ම විදිහ. ටැප් ටැප් සෙන්ඩ් යූස් කරලා ලංකාවට සල්ලි යවනකොට ඔයාලට ග්‍රේට් රේට් එකක් හම්බ වෙනවා. ඒ වගේම තමා මිනිත්තුවට අඩු කාලයක් ඇතුළත ඉක්මනට ලංකාවට සල්ලි යවා ගන්න පුළුවන්. Tap tap send first time use කරන කෙනෙක් නම් මේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ඔයාලට බෝනස් එකක් ලබා ගන්න පුළුවන්. එහෙනම් ඔයාලත් මං වගේ ටැප් ටැප් සෙන්ඩ් යූස් කරලා ලංකාවට සල්ලි යවන්න. ටැප් ටැප් සෙන්ඩ් භාවිතා කරන්නේ කොහොමද? මුලින්ම කරන්න තියෙන්නේ App Store හරි Google Play එකට හරි ගිහිල්ලා Tap Tap Send app එක ඩවුන්ලෝඩ් කරගන්න එක. ඊට පස්සේ ඔයාලගේ personal details enter කරලා account එකක් ක්‍රියේට් කරගන්න ඕනි. දැන් දුරකථන අංකය, confirmation code එක, සල්ලි එවන්න ඕනි රට, මුදල් ප්‍රමාණය, ප්‍රොමෝ කෝඩ් එක සහ මුදල් ලබන්නාගේ ඩීටේල්ස් මෙතනදී එන්ටර් කරන්න ඕනි. ඊට පස්සේ ඔයාලගේ ට්‍රාන්සැක්ෂන් එක සෙකියෝර් කරගන්න උපන්දිනයත් එන්ටර් කරන්න ඕනි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ සල්ලි එවන්න ඕනි රීසන් එක මෙන්ෂන් කරලා ටැප් ටැප් කරන එක විතරයි.